ශ්‍රී ලංකාව වගේම ශ්‍රී ලංකාවේ සංචාර කර්මාන්තය ඉක්මනින් දියුණු වෙද්දී ලාංකික අපි වගේම විදේශිකයන් තුළත් ටැක්සි වලට ඇති ඉල්ලුම දවසින් දවස වැඩි වෙනවා. ඒත් සර් රයිඩ් එක කැන්සල් කරන්න. සර් කාඩ් පේමන්ට් නම් එන්න බැරි වෙයි. ඔයාලා තුට්ටු දෙකට හයර් දුවන නිසා අපිටත් හයර් එකක් දුවා ගන්න විදියක් නෑ. එක රේට් එකකට නීතිගරුකව ඔයාලට හයර් දුවන්න බැයිද? වැඩි කමිෂන් එකක් ගෙවන නිසා අපිට කියලා කිසි ඉතුරුවකුත් නෑ. මේ ප්‍රශ්න වලට විසඳුමක් ඇත්තෙම නැද්ද? Drop me. Cancel කරන්න අවශ්‍ය නෑ, සාධාරණව ගණන් කතා කරගෙන යන්න. අඩු මාසික ගාස්තුවක් නිසා ඔබේ මුදල් ඔබේ මතට. සංචාරකයන්ගේ පැමිණීමත් සමග අපේ රට වේගයෙන් දියුණු වෙද්දී අපේම රටේ පුරවැසියන්ටද දැරිය හැකි ආරක්ෂාකාරී ගමනාගමන විසඳුමක් ලබා දීම Drop Me අපේ අරමුණයි. Drop Me රියදුරන් සඳහා සාධාරණ ස්ථාවර මාසික ගාස්තු ක්‍රමයක් ලබා දෙනවා. ඒ විතරක් නෙමේ, Drop Me අපි ඔබේ රියදුරු වෘත්තිය තවත් එක් රියදුරෙක් නොවී ඉහළ පිළිගැනීමක් සහිත ස්ථාවර ආදායම් මාර්ගයක් බවට පත් කරනවා. Drop Me පාවිච්චි කරන ඔයාටත් පුළුවන් රියදුරු මහතා සමග මිල ගණන් කතා කරගන්න. ඒ වගේම රියදුරු මහතාටත් පුළුවන්. ඒ වගේම කැමති විදිහකින් මුදල් ගෙවන්නත් පුළුවන්. මොකද රියදුරු මහතාගේ මුදල් එවෙලෙම ඔහුටම ලැබෙන නිසා. ශ්‍රී ලංකාවට පැමිණෙන සංචාරකයන්ගේ ගණන ඉහළ යාමත් සමග විශ්වාසදායක සහ ප්‍රමිතියට අනුකූල ප්‍රවාහන සේවාවක් තියෙනවා කියන්නේ සංචාරකයන් තුළත් අප ගැන ඉහළ විශ්වාසයක් ගොඩනගනවා විතරක් නෙමේ, ශ්‍රී ලාංකිකයන්ගේත් ගමනාගමන අවශ්‍යතාවයට ඇති දැවැන්ත ඉල්ලුමට සාධාරණ විශ්වාසදායක විසඳුමක් ඩ්‍රොප් මී මගින් ලැබෙනවා. ඩ්‍රොප් මී ඔබේ නගරයටත් ලස්සන ශ්‍රී ලංකාවක් ගොඩනගන්න ඩ්‍රොප් මී අපත් සමග එක්වන්න.